නොකඩවා වසර 21ක් පුරාවට ජීවිත රක්ෂණ ක්ෂේත්‍රයේ නියමුවා ලෙස ඉදිරියෙන්ම සිටින සෙලින්කෝ ලයිෆ් වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. වසර 37ක් පුරාවට ශ්‍රී ලාංකේය ජනතාවගේ අරමුණු ජය ගැනීමට අතහිත දුන් අප සෑම වසරක් පාසාම අපගේ සමාගම් ශක්තීන් වර්ධනය කරන්නේ පාරිභෝගිකයින් කෙරෙහි අප තුළ ඇති නොසැලෙන කැපවීම නිසයි. සෙලින්කෝ ලයිෆ් ජීවිත රක්ෂණ ක්ෂේත්‍රයේ 20.25ක වෙළඳපොළ කොටස් ප්‍රතිශතයක් හිමි කර ගනිමින් නොසැලී 2024 වසර අවසානයේදී ක්ෂේත්‍රයේ ඉදිරියෙන්ම සිටින බව ඔබ දන්නවාද? මෙම නායකත්වය අපට තහවුරු කර ගැනීමට හැකි වූයේ ක්ෂේත්‍රයේ ඉහළම වාරික ආදායම වන රුපියල් බිලියන 37.14ක ආදායමක් වාර්තා කිරීමෙනි. සෙලින්කෝ ලයිෆ් ජීවිත රක්ෂණ අරමුදල රුපියල් බිලියන 186.89ක් දක්වා වර්ධනය කිරීමට අපට හැකි වී තිබෙනවා. රක්ෂණ ආයතනයක ප්‍රාග්ධන අනුපාතය එහි මූල්‍ය ශක්තිය හා ස්ථාවරත්වය පෙන්නුම් කරන ප්‍රධාන නිර්ණායකයක්. සෙලින්කෝ ලයිෆ් අපගේ ප්‍රාග්ධන අනුපාතය 2024 දෙසැම්බර් මාසය වන විට 448ක් වනවා. 2024 වර්ෂය සඳහා බදුවලට පෙර ලාභය ගැන කතා කළොත් සමාගමේ ලාභය රුපියල් බිලියන 10.05ක් වනවා. ඒ විතරක් නෙවෙයි, ලොව විශාලතම ප්‍රතිරක්ෂණ ආයතනය අප සමග නොසැලෙන ශක්තියකින් අත්වැල් බැඳගෙන සිටීම අපිට විශාල ශක්තියක්. අපගේ ඔප්පු හිමියන් හට 2024 වසර තුළ රුපියල් බිලියන 25.04ක් වටිනා ප්‍රතිලාභ සහ හිමිකම් ගෙවා තිබෙන බව අප ප්‍රකාශ කරන්නේ ඉතාම සතුටින්. 2024 වර්ෂයේ මරණයකදී රක්ෂණ හිමිකම් ගෙවීම් එක් දිනක සාමාන්‍ය අගය 7ක් ලෙසට ඉහළ අගයක් පවත්වා ගනිමින් අපගේ රක්ෂණ ඔප්පු හිමියන් හට දුන් පොරොන්දු එලෙසින්ම ඉටු කිරීමට සෙලින්කෝ ලයිෆ් අපි කටයුතු කර තිබෙනවා. ජීවිත රක්ෂණ ක්ෂේත්‍රයේ නියමුවා ලෙස ඉදිරියෙන්ම සිටිමින් වෛද්‍ය හිමිකම් රක්ෂණ ගෙවීමේ එක් දින සාමාන්‍ය අගය 20 ඉක්මවන අගයක් ලබාගෙන තිබෙනවා. සෙලින්කෝ ලයිෆ් අපගේ ශාඛා ජාලය පිළිබඳ කතා කළොත් රට පුරා 248කට වඩා වැඩි ශාඛා ජාලය හරහා රටේ ඕනෑම පුරවැසියෙක්ට රක්ෂණයක් ලබා ගැනීමට අපි පහසුකම් සලසා තිබෙනවා. ඒ වගේම සෙලින්කෝ ලයිෆ් ඔප්පු හිමියන් හට රක්ෂණ ක්ෂේත්‍රය තුළ හිමි විය හැකි විශිෂ්ටතම සහ අද්විතීයතම ප්‍රතිලාභ ලබා දෙන බවට අපි සහතික වන අතර අපගේ සේවාව ජීවිත රක්ෂණ ක්ෂේත්‍රයට පමණක් සීමා නොවන බව මේ මොහොතේ අපි ඔබට සිහිපත් කරනවා. රක්ෂණ ක්ෂේත්‍රයේ ප්‍රමුඛයා වන සෙලින්කෝ ලයිෆ් ශ්‍රී ලංකාවේ දීප්තිමත් මෙන්ම දක්ෂතාවන්ගෙන් සපිරි තරුණ දරුවන් වෙනුවෙන් ආරම්භ කළ ප්‍රනාම ශිෂ්‍යත්ව වැඩසටහන 2024 වසරේදී සිය 23 වන සැතපුම් කණුව පසු කරන ලද අතර වසර 23ක් පුරාවට බැයේ දරුවන් 3498 දෙනෙකුට මිලියන 240ක් වටිනා ශිෂ්‍යත්ව පිරිනමා තිබෙනවා. සෙලින්කෝ ලයිෆ් ෆැමිලි සවාරි ගැන ඔයාලට අමුතුවෙන් මතක් කරන්න ඕනේ නැහැනේ නේද? 35,000කට වැඩි සෙලින්කෝ ලයිෆ් ඔප්පු හිමියන් සහභාගී වූ සෙලින්කෝ ලයිෆ් ෆැමිලි සවාරි වල සුන්දර මතක සටහන් කිහිපයක්. සෙලින්කෝ ලයිෆ් ඔප්පු හිමියන් විතරක් නෙවෙයි, සියලු ප්‍රජාව කෙරෙහි සෙලින්කෝ ලයිෆ් අපි එකසේ සැලකිලිමත් වන බවත් සෞඛ්‍ය සහ අධ්‍යාපන ක්ෂේත්‍ර ඉලක්ක කරගත් ප්‍රජා සංවර්ධන වැඩසටහන් නිතිපතා කරගෙන යන බවත් ඔබ දන්නවා. සෙලින්කෝ ලයිෆ් අපි 2024 වසරේ වෛද්‍ය හමුව සෞඛ්‍ය කඳවුරු 12ක් සංවිධානය කරන ලද අතර ඉන් 2600ක පමණ පිරිසක් ප්‍රතිලාභ ලද බව මතක් කරන්නේ සතුටින්. මේ ප්‍රජා සංවර්ධන වැඩසටහන යටතේ පන්ති කාමර 89ක් සංවර්ධනය කොට පවරා දුන් අවස්ථාවක්. නොසැලෙන කැපවීමකින් නොසැලෙන ශක්තියකින් රක්ෂණ ක්ෂේත්‍රයේ නියමුවා ලෙස සෙලින්කෝ ලයිෆ් ආ මගේ අප ලද ජයග්‍රහණ බොහොමයි. අපගේ රක්ෂණ ඔප්පු හිමිකරුවන් වන ඔබ එම ජයග්‍රහණවල කොටස්කරුවෙක්. නොසැලෙන කැපවීමකින් නොසැලෙන ශක්තියකින් වසර 21ක් පුරාවට නොකඩවා රක්ෂණ ක්ෂේත්‍රයේ නියමුවා ලෙසින් ඉදිරියෙන්ම සිටින සෙලින්කෝ ලයිෆ් අපත් සමග විශ්වාසයෙන් එක්වන ලෙස අපි ඔබට ආරාධනා කරන අතර සෙලින්කෝ ලයිෆ් ඔප්පු හිමියන් හට රක්ෂණ ක්ෂේත්‍රය තුළ හිමි විය හැකි විශිෂ්ටතම සහ අද්විතීයම ප්‍රතිලාභ ලබා දෙන බවට අපි සහතික වෙනවා.. අවදානම් වලට නිර්භයව අරමුණු සඳහා ඔබ යන මාවතේ ඔබගේ ජීවිත රක්ෂණ සහකරු ලෙස එම ගමනේ ඔබ සමග සිටීමට අප කැප වී සිටිනවා. ඔබත් අපගේ ශක්තියෙහි කොටස්කරුවෙකු වන්න. සෙලින්කෝ ලයිෆ්, ජීවිතය පුරාවට සබැඳියාවක්.